ආයිබෝන් කියලා අපි පිළිගන්නවා අපි ආයිබෝන් කියලා අපි පිළිගන්නවා ඔයාලා හැමෝම කිව්වේ ගුරු YouTube channel එකට. ඉතින් අපේ පළවෙනි වීඩියෝ සීරීස් එක විදිහට ඔටෝමේෂන් Selenium use කරගෙන කරන්නේ කොහොමද කියලා සරලව සහ කෙටියෙන් අපි කියා දෙන්න තීරණය කළා. ඉතින් Selenium ටියුටෝරියල් එක පළමු වීඩියෝ එකෙන් අපි කෙටි හැඳින්වීමක් කරනවා Selenium ගැන. ඒ වගේම මං හිතනවා මේ වීඩියෝ එක මැනුවල් ටෙස්ටර් යාළුවන්ට සහ අන්ඩර්ග්‍රැජුවේට් මල්ලිලා නංගිලට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඒ වගේම ඔයාලට ඔටෝමේෂන් ඉගෙන ගන්න නම් Java core Java knowledge එක විතරක් තිබුණොත් ඇති. ඒත් ඒක ඔක්කොම ඕනේ නෑ. සාමාන්‍ය ගානට OOP concept class එකක් හදන්නේ කොහොමද? ඔබ්ජෙක්ට් එකක් හදන්නේ කොහොමද? array for loop ඒ වගේ දේවල් දැනගත්තහම ගොඩාක් දුරට ඇති ඔයාලට Selenium පටන් ගන්න. හරි. අපි ඉස්සරහට බලමු කොහොමද කරන්න පුළුවන් කියලා. මම අද ඔයාලට Selenium එකට පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දීලා ඊට පස්සේ ඊළඟ වීඩියෝ එකෙන් කොහොමද environment setup කරගන්නේ කියලා, ඒ වගේම Java project එකකින් Selenium එක පොඩි වෙබ්සයිට් එකක් ඔටෝමේට් කරන්න කොහොමද කියලා මම ඊළඟ වීඩියෝ එකෙන් කියා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ මම බලාපොරොත්තු වෙනවා මේවන් එතකොට ෆ්‍රේම්වර්ක් හදන හැටි, ප්‍රේක් ඔබ්ජෙක්ට් මොඩල් විදිහට, ඒ වගේම පැට්‍රි මොඩල් විදිහට, ඒ වගේ ගොඩක් දේවල් ටිකින් ටික මම ඔයාලට උගන්වන්න බලාපොරොත්තු වෙනවා. අද අපි පොඩ්ඩක් Selenium කියන්නේ මොකක්ද කියලා කෙටියෙන් අඳුනගමු. Selenium වලින් කරන්න පුළුවන් අපිට ඔටෝමේට් කරන්න පුළුවන් වෙබ්සයිට්, ඒ වගේම දැන් ස්ටෑන්ඩ් අලෝන් ඇප්ලිකේෂන්, ඒවට නම් වෙන ප්ලගින් ඕන ස්ටෑන්ඩ් අලෝන් ඇප්ලිකේෂන් එක ඔටෝමේට් කරන්න නම්, ඒ වගේම මොබයිල් ටෙස්ටිං කරන්න නම් අපිට Appium කියන ලයිබ්‍රරීස් දාගන්න වෙනවා. Selenium use කරගෙන අපිට ඔටෝමේට් කරන්න පුළුවන් ඔන්න ඔය වගේ දේවල් දැන්. ඇයි අපි ඔටෝමේට් කරන්න කියලා ඇහුවොත් අපිට කියන්න පුළුවන් ටයිම් එකයි කොස්ට් එකයි සේව් කරගන්න. ඒ වගේම පැරලල් ටෙස්ටිං කරන්න පුළුවන් ඔටෝමේට් කරනකොට. ඒ වගේම ඉෆෙක්ටිව්නස්, ඒ වගේම ටෙස්ට් කවරේජ් එක ඉන්ක්‍රීස් කරගන්න පුළුවන්. ඒ වගේම ටෙස්ට් එක්සිකියුෂන් එක ස්පීඩ් කරගන්න පුළුවන්. ඒ වගේම අපිට රිපෝර්ට් ජෙනරේට් කරගන්න පුළුවන්. ෆේලියර්ස් මොනවද, ෆාස්ට් ටෙස්ට් කේසස් මොනවද, ඕවා තමයි අපිට ඔටෝමේට් වලින් ඔටෝමේට් කරනකොට තියෙන ප්‍රයෝජන. දැන් කලින් කිව්වා වගේ Selenium ගැන කියලා තියෙන Selenium open source software එකක්. මේකට ඒ කියන්නේ සල්ලි ගෙවන්න ඕනේ නැහැ. ඔයාලට Selenium libraries ටික download කරගන්න පුළුවන් ඉන්ටර්නෙට් එකෙන් Selenium website එකෙන්. ඒ වගේම කලින් කිව්ව විදිහට Selenium ගොඩාක් වෙලාවට use කරන වෙබ්සයිට් ඔටෝමේට් කරගන්න. ඒ වුණාට අපිට ප්ලගින් හෝ library use කරගෙන අපිට පුළුවන් desktop application, ඒ වගේම mobile application වලට ඔටෝමේට් කරගන්න. Selenium අපිට Selenium වල support කරන languages ටිකක් තියෙනවා. ඒවා ප්‍රධාන වශයෙන් Java, .NET, Python, Perl and Ruby. මම ඔයාලට ගොඩක් වෙලාවට Java use කරගෙන තමයි Selenium automate කරන්න හැටි කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. locators use කරන්නේ ගොඩක් වෙලාවට GUI element හොයාගන්න. ඒ කියන්නේ අපි උදාහරණයකට කියමු login form එකක් තියෙනවා. login form එක අපිට තියෙනවා username ගන්න field එක, password ගන්න field එක, button එක. ওই තුන අපිට අවශ්‍ය වෙන value හොයාගන්න. එතකොට ඒවට කියන්නේ GUI element කියලා. එතකොට GUI element වල IDs, ඒ කියන්නේ අපිට capture කරගන්න පුළුවන් name එකකින්, ID එකකින්, XPath වලින්, නැත්නම් CSS වලින්, නැත්නම් lintics හරි use කරලා. ගොඩාක් මම ඔයාලට කියා දෙන්නම් XPath කොහොමද ලියන්නේ කියලා ඊළඟ වීඩියෝ එකේ, locators use කරන්නේ කොහොමද කියලා ඊළඟ වීඩියෝ එකේ. මේ වගේ තව ගොඩාක් locators තියෙන මේ මං කීපයක් තමයි දැම්මේ. එතකොට environment setup කරගන්න නම් Selenium එක මුලින්ම Eclipse තියෙන්න ඕනේ. Java SDK දාලා තියෙන්න ඕනේ. ඒ වගේම Selenium WebDriver library අපිට දාගෙන තියෙනවා. ඒ වගේම Firefox, Chrome හරි Internet Explorer තියෙන්න ඕනේ. හැබැයි දැන් Eclipse වෙනකොට IntelliJ කියලා එහෙම තියෙනවා software එක. මම ඔයාලට ඒක පෙන්නන්නම්.
මේ තියෙන ඉන්ටෙලිජන්ට් software එක මේකත් use කරගෙන අපිට පුළුවන් Selenium automate කරන්න වෙබ්සයිට්. මේ තියෙන ඇත්තටම framework එකක් හදලා කරගෙන ගිය එක තාම ඉවර නෑ. මම ඔයාලට කියා දෙන්නම් මේක ඉස්සරහට කරන්න කොහොමද කියලා. ඊළඟ වීඩියෝ එකෙන් ගොඩාක් දුරට environment setup කරන්න හැටි, ඒ වගේම Gmail කරින් Google එක automate කරන හැටි මම කියා දෙන්න බලාපොරොත්තු වෙනවා. අදට මම මෙච්චරයි ඔයාලට කරන්න බලාපොරොත්තු වෙන්නේ. මගේ වීඩියෝ එක නිමාවට පෙර මම ඔයාලට පෙන්වන්න කැමති ඔයාලට රිෆර් කරන්න ඕන වෙබ්සයිට් එකක්. ඇත්තටම ඔයාලා Selenium ඉගෙන ගන්නවා නම් ගොඩක් වෙලාවට ඔයාලට රිෆර් කරන්න ගුරු 99 එක. මේකේ ගොඩාක් දේවල් අපිට තියෙන ඉගෙන ගන්න. ඇත්තටම මම වුණත් මුල් කාලේ ඉගෙන ගත්තේ ගුරු 99 එකෙන්. මම මේකේ link එක ඔයාලට දාලා තියෙන්නම් description එකේ. හරි ලේසි අතන Selenium එකෙන් නම් ඉගෙන ගන්න. ඔයාලට ප්‍රශ්න තියෙනවා මොන හරි doubt තියෙනවා නම් comment section එකේ comment කරන්න. අපේ වීඩියෝ improve කරගන්න මොනවා හරි තියෙනවා නම් ඒවත් අපිට කියන්න. අපේ වැරදි තියෙනවා නම් ඒවත් කියන්න. අපි එහෙනම් තව දවස් දෙකකින් හම්බ වෙමු කොහොමද අනිත් environment setup කරගන්න. ඒ වගේම Gmail එකක් automate කරන්නේ කොහොමද කියලා. හරිද? එහෙනම් මගේ වීඩියෝ එක බලුවාට thank you very much. එහෙනම් අද අපි සමුගන්න යනවා.